लोके हेम सामाजिकम हेम सांस्कृतिकम वगे अवतार सह होलम पिलिबंद मिथ्या विश्वास तेनवा अदवेदि लोके कोई तरन ताक्षण्यतिन दिवनुनत् ए दिवनुव हा समानव मे मिथ्या विश्वास तिसरहट अविल्ला तेनवा इति मम हितुवा अपि हेमदाम के पॉप गेन के ड्रामा गेन वगेम कोरियावे रियल हिस्ट्री गेन कथा करण के अद कोरियावे मिनिस्सु कोरियावे इन्नवा कियला हितना होलमंग अवतार गेन कथा करत होंदाई कियला कोरियावे तियेन मिथ्या विश्वास गेन कथा करद्दी अपे मतकेट मुलिम्मेन चरितय तमयि गुमियो एत मम मीट कलिम वीडियो एककदी गुमियो गेन लोकु रसवत् विस्तरयक् करपु निसा अद मे वीडियो एकेदी गुमियो गेन संधान करन्ने नै गुमियो गेन दैनगान्न कैमति केनेक् इन्नवनम् मम डिस्क्रिप्शन एके लिंक एक दान्न एतनिन गिहिन ए वीडियो एक बल्ला सेरम विस्तर दैनगान्न पुलुवन् इतिन अपि अद मे वीडियो एकेदी गुमियो अत्तैरला कोरियावे मिनिसु विश्वास करन अनित अवतार सह होलमंग गेन बलमु मे लिस्ट एके पलवेनि एक तमयि बेबी गोस्ट कोरियावे मिनिसु विश्वास करनवा तमंगे तुंगवेनि उपन्दिनयट कलिन मेरेन पोडि दरुवो मेरुनट पस्से अवतार बवट पत्वेनवा कियला एहेम मेरेन्नी पिरिमि दरुवेक् नं ए दरुवागे अवतारे तेजु कियन नमेनुल एहेम मेरेन्नी गैनु दरुवेक् नं ए दरुवागे अवतारे मयोंडु कियन नमेनुत् हंदुन्वनवा कोहोम नमुत् कोरियावे मिनिसु विश्वास करनवा मे पुंचि दरुवांगे अवतार वलट अनागते संबंधें अनावेकि कियन्न पुलुवन् कियला एक निसा कोरियावे पूजकवरियन् तमंगे क्रमहरहा मे दरुवांगे अवतार एक्क संबंध वेन उत्साह करनवा अवुरुदु तुनट कलिन मे यन गोडक् दरुवांट कथा करन्नवत् बैरि निसा मे पूजकवरियन् ए अवतार एक्क संबंध वेनवा कियन्ने वाते तियन हंडवल वलट सवन् दीला याल विश्वास करनवा यालट मे वाते तियन हंडवल एक्क मे दरुवा एक्क सन्निवेदने करन्न पुलुवन् कियला ए वगेम कोरियावे इपदेन्न कलिन ए कियन्ने मवगे गर्भय एतुले इद्दि मवगे कुसे इद्दि मे यन दरुवांगे अवतार गर्भाशय अवतार विधियटत् हंदुन्वनवा मे लिस्ट के ईलंगटिने डॉक्काबी कियला कियन्ने गॉब्लिन्ट मम दन्नवा अपे वीडियो बलन फैंस ला गुमियो तरम्म डॉक्काबी गैन दन्नवा कियला डॉक्काबी गैन कोरियावे जनप्रवाद राशियक् तियेनवा ए अतरिन वैडिपुरम जनप्रिय जनप्रवादे तमयि डॉक्काबी कियला कियन्ने सटन वलदी सतुरन अतिन मियगिय रणशूरयन्ट कियन एक मे रणशूरयन् तमंगे मरणयेन पस्से तमा मेरिच्च तैन आरक्षा करन्न ए तैन गॉब्लिन केनेक वेला एकैन डॉक्काबी केनेक वेला इन्नवा कियला कोरियन वरु विश्वास करनवा कोहोम हरि कोरियन जातिकयो विश्वास करन विधियट मे डॉक्काबी कियला कियन्ने मिनिस्सु रवट्टन वस्तुवट प्रेतकम करन ए वगेम प्रदेश आरक्षा करन राक्षसयेक वगे केनेक्ट कोरियावे जनप्रवादवल तियन विधियट मे डॉक्काबी केने दैक्कत ऐति केनेक्ट बय वेन्न ए तरंग एयालगे पेनुम विकृति विरूपी कियला तमयि कोरियन जातिकयो कियन्ने ඔන්න ඔයාලා ගොබ්ලින් ඩ්‍රාම එක බලලා කොරියාවේ ඉන්න ඩොක්කාබිලා ගොන්යෝ ඔප්පා වගේ හැන්සම් අය කියලා හිතන් ඉන්නවනම් ඒ මුලාවෙන් දැම්මම මිදෙන්න. වැරදිලා හරි කොරියාවේ ගොබ්ලින් කෙනෙක් දැක්කොත් ඔයාලට අනිවාර්යෙන් නූල් මතුරන්න වෙනවා. ඊළඟ අවතාරය ගැන කියද්දි මට මතක් වෙන්නේ අපේ පුංචි කාලේ. මේක හරියට අපි පුංචි කාලේ ඉස්කෝලේ ඉන්ටර්වල් වෙලාවේදී යාළුවොත් එක්ක වට වෙලා කතා කරපු හොල්මන් කතාවක් වගේ. මේ අවතාරය හඳුන්වන්නේ කොංකොං ගෝස්ට් කියලා. मेक मे गोडा परण पुरावृत चन प्रवाद वलिंग आपु अवतार पिलिबंद मिथ्या विश्वास नेवे मेक कोरियावे मैत दशकेन कीपे तुल वर्धने वेच्च जनप्रिय वेच्च होल्मनक पिलिबंद कथावक ए वगेम मे होल्मन मे अवतारे विविध तैंगल विविध आकारें पेनी इन्नवा मे कोंकों अवतारे गेन तियेन वैडिपुरम जनप्रिय कथाव तमयि मे अवतारे पासले इहल महलकिन वैडिला मियगे शिष्येगे अवतारयक् कियन एक एक निसा कोरियावे विविधाकार पासल वल विविधाकार विधिये कोंकों अवतार रसक तियनवा कोहमहारि मे अवतारे गेन कथाव कियन गोडाक अय कियन्ने मे अवतारे बलन्न बेरी तरम बिहिसुनु अवतारयक् कियला समहर अय कियन विधियट मे अवतारे ओलुवेन हिटगेन तमयि इन्ने ओलुवेन हिटगेन इदिरियट निरागी अस वलिन मे अवतारे दकिन मिनिसुंग भय करनवा कियला कोरियावे समहर अय कियनवा ए वगेम समहर कथावल तीयन विद्यट मे अवतारे तमंगे हिस एकातेकिंग अरगेन पासल्वल कोरिडोवल पुरा दुवनवा कियन कोरियाव कियानी सियदिवी नसागेनी बहुल राटाक निसा मे कोंकों अवतार गेन कथत
ගොඩක් කොරියාව පුරා පැතිරලා තියෙනවා කොහොම වුණත් මේ කොරියාවේ අවතාර කොල්මන් ගැන කතාවලදී මිනිස්සු ගොඩාක් බය වෙන මිනිස්සු ගොඩාක් නම කියන්න තකමැති අවතාරයක් තමයි මේ කොන්කොන් අවතාරය කියන්නේ අපි ඉස්සෙල්ලාම කතා කරපු බේබි ගෝස්ට් වගේ ඊළඟට කතා කරන්න යන්නේ චයිල්ඩ් ගෝස්ට් ගැන කොරියාවේ මිනිස්සු විශ්වාස කරනවා අවුරුදු 5ත් 15ත් අතර මිය යන සමහර දරුවෝ මරණයෙන් පස්සේ අවතාර බවට පත් වෙනවා කියලා ඉතින් එහෙම මිය ගිහිලා අවතාර බවට පත් වෙන පිරිමි දරුවන්ව ඩොන්ජ කියලාත් ගෑනු දරුවන්ව ඩොන් නියොන් කියලාත් ඕන්න හඳුන්වනවා කොහොම නමුත් මේ අවතාර ලිස්ට් එකේ වැඩි බය වෙන්නේ නැති බොහොම අහිංසක අවතාර විදියට තමයි මේ චයිල්ඩ් ගෝස්ලව හඳුන්වන්නේ මේ ළමා අවතාර ආවේශ වෙන සමහර පූජකවරියෝ දරුවෝ විදියට කතා කරනවා කියලත් කොරියාවේ මිනිස්සු විශ්වාස කරනවා කොරියාවේ මිනිස්සු අතර තවත් ජනප්‍රියම අවතාර පිළිබඳ විශ්වාසයක් තමයි කන්‍යා අවතාරය කියන්නේ වර්ජින් ගෝස්ට් ගැන තියෙන විශ්වාසය නමේම තියෙන විදිහට මේ කන්‍යා අවතාරය කියන්නේ විවාහ වෙන්න කලින් මේ යන ගැහණු දරුවන්ට ඉතින් මෙයාලා විශ්වාස කරනවා මේ කන්‍යාවියන් විදිහට මිය යන ගැහණු දරුවෝ තමන්ගේ මරණයෙන් පස්සේ අවතාර බවට පත් වෙනවා කියලා විවාහ වෙන්න බැරි වෙච්ච පසුතැවිල්ල එක්ක අවතාර බවට පත් වෙන මෙයාලා මිනිස්සුන්ට ගොඩක් හිරිහැර කරනවා කියලා කොරියානු ජාතිකයෝ විශ්වාස කරනවා ඉතින් මේ කන්‍යා අවතාර වලින් සිද්ධ වෙන කරදරයෙන් ගැලවෙන්න කොරියානු ජාතිකයන් සුලබව කරන චාරිත්‍රයක් තමයි ප්‍රේත මංගල්‍යය කියන්නේ මෙතනදී ඕන් කරන්නේ පූජකවරියක් යොදාගෙන මියගිය කන්‍යාවියක් සහ ඒ වගේ මියගිය තරුණ පිරිමි දරුවෙක්ව විවාහ කරලා දෙන එක. මෙතනදී ඕන් විශ්වාස කරනවා මේ දෙන්නගේ විවාහයෙන් මේ දෙන්න සතුටටපත් වෙලා මේ දෙන්න අවතාර වලින් මිදිලා හොඳ ආත්මයකට ගිහිල්ලා මිනිසුන්ට කරන කරදර නතර වෙයි කියලා. ඒ වගේම කොරියාවේ තියෙන තවත් විශ්වාසයක් තමයි කරුණාවන්ත හදවතක් ඇතිව ඉඳලා මිය යන යහපත් තරුණියෝ තමන්ගේ මරණයෙන් පස්සේ ආධ්‍යාත්මික බලයක් සහිත ආත්මයන් බවට පත් වෙනවා කියන එක. හැබැයි මෙයාලගේ ආත්මය අර අපි කලින් කතා කරපු හොල්මන් අවතාර වගේ දරුණු ආත්ම නෙමෙයි. මෙයාලට යම්කිසි ආධ්‍යාත්මික බලයක් තියනවා වගේම එයාලා පූජකවරියන් යොදාගෙන ඒ හරහා මිනිස්සුන්ට යම්කිසි හොඳක් කිරීමටත් උත්සාහ කරනවා. ඊළඟට කොරියන් ජාතිකයන් අතර සුලබ අවතාර හා හොල්මන් පිළිබඳ විශ්වාස ගැන කතා කරද්දී අමතකම කරන්න බැරි අවතාරයක් තමයි ගෘහ අවතාර. එහෙම නැත්නම් හවුස් ගෝස්ට් කියන්නේ. මෙතනදී කොරියන් ජාතිකයෝ විශ්වාස කරනවා යම්කිසි ගොඩනැගිල්ලකට ආසාවෙන් ඉඳලා මැරෙන මිනිස්සු ඔවුන්ගේ මරණයෙන් පස්සේ භූමියට, ඒ කියන්නේ ගොඩනැගිල්ලට හෝ ඒ ගෙදරට අරක් ගත්ත ප්‍රේතෙක් වෙලා ඉපදෙනවා කියලා. ඉතින් මෙතනදී මෙයාලා බොහොම සාමකාමී විදිහට ඉන්න අවතාර වුණත් මොනියම් හෝ හේතුවක් නිසා ඒ ගොඩනැගිල්ල වෙනස් කරොත් හරි විනාශ කරොත් හරි එයාලා දරුණු වෙනවා කියලා කොරියානු ජාතිකයෝ විශ්වාස කරනවා. ඊළඟ එක තමයි ලව් සික් ගෝස්ට්. නමේම තියෙන විදිහට මෙයාලා මරණයෙන් පස්සේ අවතාර බවට පත් වෙන්නේ තමන්ගේ ආදරය සම්බන්ධයෙන් තිබ්බ අරමුණු ඉෂ්ට කරගන්න. කොරියන් ජාතිකයෝ විශ්වාස කරනවා තමන්ගේ ආදරවන්තය හෝ ආදරවන්තියෙක් දැඩිව බැඳිලා හිටපු මිනිස්සු යම් කිසි හේතුවක් නිසා මරණයට පත් වුණොත් එයාලා මරණයෙන් පස්සේ අවතාර බවට පත් වෙලා තමන්ගේ සහකරු හෝ සහකාරිය අසලින් ජීවත් වෙනවා කියලා. ඒ වගේම සමහර අවස්ථාවලදී මෙයාලා තමන්ගේ සහකරු හෝ සහකාරියව තමන්ගේ ලෝකෙට අරගෙන යන උත්සාහ කරනවා කියලත් කොරියන් ජාතිකයෝ විශ්වාස කරනවා. ඔන්න ඔය විදිහට තමයි කොරියාවේ ඉන්න හොල්මන් සහ අවතාර ගැන කරපු අද වීඩියෝ එක ඉවර වෙන්නේ. ඉතින් මම හිතනවා වෙනදා වගේම මේ වීඩියෝ එකටත් ඔයාලා ගොඩක් කැමති වෙන්න ඇති කියලා. ඔක්කොටම කලින් මට ඔයාලට කියන්න පොඩි දෙයක් තියෙනවා. ඒ තමයි ඔයාලට මතක ඇති මම මීට කලින් අපේ channel එක හරහා Tale of Ninetales 1938 වල review එකක් අරගෙන ආවා. ඒත් මේ වෙද්දී review දාපු වීඩියෝ මම මගේ channel එකෙන් අයින් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලා තවදුරටත් ඒක බලන්න කැමති නම් ඔයාලට පුළුවන් keyword lovers TikTok channel එකෙන් ඒ review ටික බලන්න. මම ඒකට ඉදිරියේදී හැම episode එකකම review එක upload කරනවා. ඒ review videos ටික YouTube එකට upload කරාට පස්සේ ඇතිවෙච්ච technical error එකක් නිසා තමයි මම ඒව YouTube එකෙන් අයින් කරන්න හේතුවේ. මම සාමාන්‍යයෙන් TikTok එකට video create නොකරත් ගොඩක් අය මගෙන් ඒ drama එකේ review කොහෙද කියලා අහන නිසා මම හිතුව අමතර වෙලාවක් අරගෙන ඔයාලා වෙනුවෙන් ඒ review ටික හදලා
TikTok එකට අප්ලෝඩ් කරන්න. ඉතින් කැමති කෙනෙක්ට මම description එකේ link එක දාන්නම්. ඒක through ගිහිල්ලා අපේ Kevin Lovers TikTok account එකට join වෙලා ඒකෙන් ඒ review ටික බලන්න පුළුවන්. ඉතින් එහෙනම් අද video එකටත් ඔයාලා කැමති වුණා නම් මගේ Kevin Lovers YouTube channel එක subscribe කරගෙනම යන්න. ඒ වගේම Korea entertainment industry එක ගැන වගේම කොරියාවේ හිස්ටරි එක ගැන කොරියාවේ කල්චර් එක ගැන දැනගන්න කැමති ඔයාලගේ යාළුවෝ ඉන්නවනම් එයාලත් එක්කත් මේ වීඩියෝ එක ෂෙයා කරගන්න ගිහින් එන්නම්.